හිටපු ක්‍රීඩා ඇමති තුමා රොෂාන් රණසිංහ ඇමතිතුමා වෙනුවෙන් ජනාධිපතිවරණයේ ප්‍රේක්ෂකයා වෙනුවෙන් අපතන්පත් කිරීම සඳහා තමයි අද දවසේ ආවේ. සඳහා අපේ ඇමතිතුමාගේ අයියාගේ පුතා ඒ සඳහා සහභාගී වෙලා ඉන්නේ. ඉතින් අපි අතරම ක්‍රිකට් සම්බන්ධව ගැටලුවේදී ඉඳන් හැම අවස්ථාවකදීම ඇමතිතුමා ජනතාව වෙනුවෙන් ඒ තීරණ ගත්තා. විශේෂයෙන්ම වංචාව දූෂණය සම්බන්ධව නිරන්තරයෙන්ම එළියට ඇවිල්ලා කතා කරා. ඉතින් අපි විශ්වාස කරනවා මේ රටේ 2,21,00,000 ජනතාවක් නිරන්තරයෙන් බලාපොරොත්තු වෙනවා ඒ වගේ නායකයෙක් මේ රටේ නායකයා හැටියට පත් කරගන්න. ඒ සඳහා අවස්ථාව තමයි ගරු ඇමතිතුමා ලබාගෙන තියෙන්නේ. මොකද පක්ෂයේ ස්වාධීන අපේක්ෂකයෙක් හැටියට තමයි ඇමතිතුමා ඉදිරිපත් වෙන්නේ. තිබ්බෝ ආලෝක් රණසිංහ මහත්මා ඇමතිතුමාගේ අයියාගේ පුතා.